ආයුබෝවන් මේක තුළින් වහන්සේ ශික්ෂාලන ලක අපිෝ විඩිය චිකිත්සත් එක්ක ඉතින් අපි අද බලන්න යන්නේ Google Keep Note කියන ඇප් එක මොකක්ද වගේම මේකෙන් අපිට තියෙන ප්‍රයෝජන මොනවද කියලා. සරලවම ගත්තොත් Google Keep Note කියන්නේ notepad එකක් වගේ ඇප් එකක්. මේක ඇප් එකක් කිව්වට අපිට ලැප්ටොප් එකකින් වගේම ඩෙස්ක්ටොප් කම්පියුටර් එකකින් ඒක පාවිච්චි කරන්න පුළුවන්. මේ ඇප් එක පාවිච්චි කරන්න අපිට තියෙන ඕන Google account එක. ස්මාර්ට් ෆෝන් එකක් තියෙනවා ඔයාලට බොහෝ දුරට මේනකොටත් Google account එකක් ඇති. ඒ Google account එක පාවිච්චි කරලා අපිට පුළුවන් මේ ඇප් එක පාවිච්චි කරන්න. Notepad එකකදී සාමාන්‍යයෙන් පුළුවන් වෙන්නේ ටෙක්ස්ට් සේව් කරන්න විතරයි. ඒත් මේ ඇප් එකේදී අපිට පුළුවන් ටෙක්ස්ට් එතකොට ඉමේජ් ටාස්ක් ලිස්ට් වගේ දේවල් සේව් කරගන්න. හිතන්න ඔයා මොනවා හරි වැඩ ගොඩක් කරගෙන ඉන්න ටවුන් එකට වගේ යන වෙලාව. එතකොට අපි මතක තියාගෙන යන දේවල් සමහර ලාවට කරගන්න අමතක වෙලා ඉවර වෙනවා. ඒ ආවට පස්සේ තමයි මතක් වෙන්නේ. හැබැයි මේ ඇප් එකේදී අපිට පුළුවන් කරන්න තියෙන වැඩ ටාස්ක් ලිස්ට් එකක් විදිහට හදාගන්න. එතකොට අපිට පුළුවන් සම්පූර්ණ කරගන්න වැඩ ටික් එකක් දාලා සම්පූර්ණ කළා කියලා සටහන් කරගන්න. ඒ වගේම සමහර ලාවට අපිට එන අදහස් පස්සේ ක්‍රියාත්මක කරන්න කියලා හිතාගෙන හිටියත් අපිට ඒවා අමතක වෙලා යනවා. ඒ වගේ දේවල් අපිට පුළුවන් ඉක්මනටම මේ ඇප් එකෙන් සේව් කරගන්න. ඒ වගේම Google account එකත් එක්ක මේ ඇප් එක සම්බන්ධ වෙන නිසා ඔයා ෆෝන් එකෙන් සේව් කරන දේවල් ඔයාගේ ලැප්ටොප් එකකින් එහෙම නැත්නම් ඩෙස්ක්ටොප් කම්පියුටර් එකෙන් බලා ගන්න පුළුවන්. තව විශේෂ දෙයක් තමයි ඔයා මේකේ සටහන් කරන දේවල් ඔයාට විතරක්ම නෙමෙයි ඔයාට කැමති නම් පුළුවන් තව අයත් එක්ක එකතු වෙලා සංස්කරණය කරන්න. අපි බලමු මේ කතා කරපු දේවල් කොහොමද ඇප් එකෙන්ම ක්‍රියාත්මක කරගන්න කියලා. මුලින්ම යන්න ඕන Play Store එකට ගිහිල්ලා සර්ච් කරන්න Keep Notes කියලා. ඊට පස්සේ මේ විදිහට ඇප් එක බලා ගන්න පුළුවන්. මම දැනටමත් ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා ඕපන් කියලා මට නේ පෙන්නන්නේ. ඒක නැත්නම් ඔයා ඉන්ස්ටෝල් කරගන්න ඕන. ඊට පස්සේ අපි බලමු ඕපන් කරාම ඇප් එක මොනවද කියලා. ඇප් එක මුලින්ම ඕපන් කරාම අපිට බලා ගන්න වෙන්නේ මේ විදිහට. ඔයාගේ Google account එකේ logo එක දකුණු පැත්තේ උඩ කෙළවරෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට වෙන Google account එක පාවිච්චි කරන්න ඕන නම් එතන ටච් කරලා අපිට account එක මාරු කරගන්න පුළුවන්. අපි බලමු දැන් මුලින්ම මේකේ නෝට් එකක් දාගන්න කොහොමද කියලා. පහළ තියෙන මේ ප්ලස් සයින් එක ප්‍රෙස් කරාම අපිට පුළුවන් නෝට් එකක් ටයිප් කරන්න ගන්න. ඒක ටයිටල් එක විදිහට අපිට කැමති ටයිටල් එකක් දෙන්න පුළුවන්. මම දැන් ටෙස්ට් 1 කියලා දානවා. ඊට පස්සේ නෝට් එක විදිහට අපිට අපි සටහන් කරගන්න ඕන දේ දාන්න පුළුවන්. මේකට දැනට ටෙස්ට් නෝට් කියලා දාගන්නවා. ඊට පස්සේ අපිට මේ නෝට් එක විශේෂ කරලා හඳුනගන්න ඕන අපිට පුළුවන් මෙතන තියෙන ඩොට් තුන වල අපිට කැමති පාටක් දාගන්න පුළුවන් මේ නෝට් එකට. ඒ වගේම තමයි අපිට මේකෙන් තව කොපියක් ඕන නම් ගන්න පුළුවන්. මම දැන් ඊළඟ පියවරේ පැහැදිලි නිසා දැන් මම මෙතනින් කොපියක් ගන්නවා. හරි අපි බලමු මේ තියෙන මේ විදිහට අපිට නෝට් දෙකක් බලා ගන්න පුළුවන්. වගේම මම තව නෝට් එකක් හදන්නම්. අපිට පුළුවන් මේවා ලේබල් කරලා වෙනම වෙන් කරගන්න. ඒක නම් වම් පැත්තේ උඩ බටන් එක ඔබනවා. ඊට පස්සේ අපිට මෙතන තියෙනවා create new label කියලා. ඊට පස්සේ ඒකට අපිට පුළුවන් අපි දාන නෝට් කැමති විදිහට හරියට නිකන් ෆෝල්ඩර් හදලා වගේ වෙන් කරලා තියාගන්න. අපි මෙතන දැන් හදමු category 1 කියලා. එතන category 2 කියලා තව එකක් දාගමු. හරි දැන් අපිට පුළුවන් මේ නෝට් අපිට කැමති ලේබල් එකකට ඇඩ් කරගන්න. ඊට පස්සේ මේ විදිහට ගිහලා ලේබල්ස් වලට ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම අපිට මේක පේන විදිහ නෝට්ස් පේන විදිහ බලස් කරගන්න ඕන නම් ඉතින් තියෙන බටන් එක බලමු. මේ විදිහට තීරු වශයෙන් එහෙම නැත්නම් මේ විදිහට ටයිල්ස් විදිහට බලා ගන්න පුළුවන්. අපිට මේකෙදි පුළුවන් තව ටෙක්ස්ට් විතරක් නෙවෙයි අපිට කැමති නම් රූපයක් ඇඳලා වගේ දාගන්නත් පුළුවන්. ඒකට මම මෙතනින් මේ ටූල් එක ගන්නවා. මේ කැමති විදිහකට අපිට දාගන්න පුළුවන්. ඒ වගේම තවත් වැදගත් දෙයක් තමයි
ටාස්ක් ලිස්ට් කියන එක. අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. හරි ඊට පස්සේ අපිට පුළුවන් ඕනම් වොයිස් නෝට් එකක් ඇඩ් කරගන්න. ඒකට අපිට Google app එක ඉන්ස්ටෝල් කරලා තියෙන්න ඕන. ඒක අපිට මෙතන කැමති ඉමේජ් එකක් දාන්න පුළුවන්. මම දැන් ඒක කරන්න යන්නේ නැහැ. මම තව නෝට් එකක් හදාගන්න මේ විදිහට. තව නෝට් කීපයක් හදාගන්න මේ විදිහට. අපි දැන් මේකට මේකත් ඇඩ් කරගමු ලේබල් එකකට. ඊට පස්සේ අපිට පුළුවන් පහසුවෙන්ම මේ ලේබල් කරපුවා මෙතනින් හොයාගන්න. මේ ලේබල්ස් ටික මෙතනින් පේන්න තියෙනවා. එතකොට අපිට අදාළ ලේබල් එකට අදාළ දේවල් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන තවත් විශේෂ දෙයක් තමයි අපිට රිමයින්ඩර්ස් උනත් දාගන්න පුළුවන්. අපි බලමු ඒක කරන්නේ කොහොමද කියලා. අපිට පුළුවන් එකට මෙතන උඩ තියෙන මේ බටන් එක ඔබන්න. ඊට පස්සේ අපිට දිනයක් වගේ ස්ථානයක් ඕනනම් ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු මේ ටාස්ක් වලින් අපිට වැදගත්ම වෙන ඒවා පින් කරලා තියාගන්න පුළුවන් උඩින්. හරි. එතකොට පින් ඒවා මේ විදිහට වෙනම පෙන්නනවා. තව විජෙට් එකක් වෙන අපි බලමු. ඒක ඔබට ගිහිල්ලා ස්ක්‍රීන් එක ටච් කරගෙන හිටියා අපිට විජෙට් ඇඩ් කරන්න වෙනවා. ෆෝන් එකෙන් ෆෝන් එකට වෙනවා. සමහර ලාට පින්ච් කරාම වෙනවා. සමහර වෙලාවට zoom කරාම වෙනවා. ඒක බලමු මේකෙන් කොහොමද keep note tab එකේ විජෙට් එකක් දාගන්නේ කියලා. දැන් මේ තියෙන එක මම මෙතනින් මේ විජෙට් එක තෝරගන්නවා. ඊට පස්සේ අපිට මෙතනින් මේ ඊමේල් එක මොකක්ද කියලා තෝරන්න වෙනවා. ඊට පස්සේ තේරුවට පස්සේ අපිට පුළුවන් කැමති නම් all notes දාගන්න නැත්නම් pin notes දාගන්න. එහෙම නැත්නම් අපේ reminders ටික විතරක් නැත්නම් category එක කියන්නේ labels අවශ්‍ය නම් ඒ විදිහට ගන්න පුළුවන්. මම දැනට ගන්න pin notes ටික. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක size එක අපි ටිකක් වැඩි කරගමු. හරි. මේ විදිහට විජෙට් එක දාගත්තාම අපිට පාස් වෙන්න පුළුවන්. අපි මොනවා හරි ටාස්ක් ලිස්ට් එකක් හදාගෙන තියෙනවා නම් ඒවා වැඩ කරන විදිහට ටික් කරලා අපිට සලකුණු කරගන්න. උදාහරණයක් විදිහට මම දැන් මේ ටාස්ක් 1 එක කරලා ඉවරයි නම් ඒක අපිට මේ විදිහට ඩන් කියලා මාක් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒක අපිට මේ විජෙට් එකෙත් පෙන්වනවා checked item කියලා. ඒ වගේම කරන්න තියෙන ටාස්ක් ටික අපිට වෙනම බලා ගන්න පුළුවන්. වෙබ් වර්ෂන් එකත් මේ විදිහටම තමයි වැඩි වෙනසක් නැහැ. අපි කරන්න ඕන වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා keep note කියලා සර්ච් කරලා තමයි Google account එක තෝරලා මේ විදිහට පාවිච්චි කරන්න. ඒ විදිහට තමයි Google keep note කියන app එක අපිට ප්‍රයෝජන විදිහට පාවිච්චි කරන්නේ. වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න, comment එකක් දාන්න, ඒ වගේම subscribe කරන්න මතක් කරන්න එපා. ඔයා කැමති නම් විතර අනිත් අයටත් දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. ස්තුතියි.